Welcome to the channel Go English Way. තුනවසරේ ආදරණීය දුල පුතාලා වෙනුවෙන් අපි අද ඉඳලා සතියකට වරක් ඔයාලට පාඩමක් අරන් එනවා. අපිත් එක්ක රැඳී ඉන්න ඔයාලා හැමෝම ටියුට් එක ළඟට අරගෙන අපිට සම්බන්ධ වෙන්න කියලා ආරාධනා කරනවා. බලමු පාඩම මොකක්ද කියලා. This, these, that, those. අපි this සහ these කියන භාවිතයන් ගන්නව වාක්‍ය හදන්න ළඟ තියෙන දෙයක් හෝ ළඟ තියෙන කෙනෙක් හෝ ළඟ තියෙන දේවල් හෝ ළඟ තියෙන අය ගැන ළඟ ඉන්න අය ගැන. දැන් උදාහරණයක් විදිහට මේ පෑනක් කිව්වොත් this is a pen. මේවා පෑන් නැත්නම් මේ පෑන් these are pens. මේ බෑග් එකක් this is a bag these are bags. මේ බෑග්. ඒ විදිහට අපි වාක්‍ය පුරුදු වුණා හදන්න. පන්ති කාමරය තුලදී වාක්‍ය කියවනවා ලියනවා දෙකම කරලා ඇති අපි these. ඒ වගේම that those කියද්දී ඒ නැත්තම් අර අපෙන් දුර තියෙන දෙයකදී අපි කියනවා ඒ නැත්තම් අර. ගසක් අර ගසක් that is a tree. අර ගස් those are trees. අර පිරිමි ළමෙක් that is a boy those are boys. අර පිරිමි ළමයි. ඒ විදිහට අපි වාක්‍ය ඒක වචන සහ බහු වචන භාවිතයන් හොඳින් ඉගෙනගෙන තියෙනවා. ඉතින් අද බලමු අපි ඊට වඩා පොඩ්ඩක් එහාට ගිහිල්ලා කොහොමද මේ this කියන එක භාවිතා කරන්නේ. මම කැමති මේ පෑනට I like this pen. ඔන්න I like this යටතේ ඔයා ගාව තියෙන දෙයක් ගැන අපිට කියන්න පුළුවන්. නැත්නම් ඔයා ගාව ඉන්න කෙනෙක් ගැන කියන්න පුළුවන්. I like this pen. මම මේ පෑනට කැමතියි. I like this book. I like this pencil. I like this umbrella. I like this house. I like this school. I like this class. I like this van. I like this bus. I like this bag. වාක්‍ය ටික කියවීම ගොඩාක් වැදගත්. ඒ නිසා මම වාක්‍ය කියවුවට පස්සේ නැවත කියවන්න. I like this pen. I like this book. I like this pencil. I like this umbrella. I like this house. I like this school. I like this class. I like this van. I like this bus. I like this bag. හොඳයි. අපේ දුර පුතාලටත් පුළුවන් මේ වගේ වාක්‍ය හදන්න. I like this කියලා මොන හරි දෙයක් ගැන නැත්නම් කෙනෙක් ගැන කියන්න. මම මේ ටීචර්ට කැමතියි. I like this teacher. මම මේ ඉංග්‍රීසි ටීචර්ට කැමතියි. I like this English teacher. ඒ වගේ ඔයා ගාව තියෙන දේවල් නේද? I like this toy car. මම මේ සෙල්ලම් කායකට කැමතියි. ඒ විදිහට අලුතෙන් වාක්‍ය හදන්න. වාක්‍ය අපි 10ක් හදන්න homework විදියට. ඒ වාක්‍ය 10 මට voice messages විදියට දාන්න මේ වාක්‍ය 10ත් එක්කම දවසකට පාරක් දාන්න. ඊට පස්සේ අපි බලමු I like these. I like these කියද්දි මේ බහුවචන භාවිතයක් අපි ගන්නෙ. මම මේ පෑන් වලට කැමතියි. I like this. I like these pens. I like these books. මම මේ පොත්වලට කැමතියි. බහුවචන භාවිතය සහ ඒකවචන භාවිතය. දැන් ඒකවචන කිව්වොත් I like this. බහුවචනෙන් කිව්වොත් I like these pens. I like these books. I like these pencils. මම මේ පැන්සල් වලට කැමතියි. I like these umbrellas. I like these shoes. I like these games. I like these movies. I like these papers. I like these dresses. I like these toys. ඒ විදිහට අපිට වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. I like these භාවිතෙනුත් වාක්‍ය 10ක් ඔයා හදන්න. ඒ වාක්‍ය 10 අපිට voice message විදියට එවන්න. ඊට පස්සේ අපි බලමු that and those.
that කියන්නේ ඒ නැත්තම් අර කියලා එකක් ගැන කියද්දි I like that tree. මම අර ගහට කැමතියි. I like that picture. I like that elephant. I like that bag. I like that car. I like that book. මම මේ පොතට කැමතියි. මොන හරි එක දෙයකට අර කියලා කියනවා නම් මම ඒ නැත්තම් මම අර පොතට කැමතියි. ඒ පොතට කැමතියි. එක දෙයක් ගැන කියද්දී අපේ ළමයි මතක තියාගන්න that. I like those. ගොඩක් දේවල් තියෙනවා නම් අපිට කියන්න පුළුවන් ඒ නැත්තම් අර කියනකොට I like those trees. මම අර ගස් වලට කැමතියි. I like those pictures. මම අර පින්තූර වලට කැමතියි. I like those games. මම මේ ගේම් වලට කැමතියි. I like those bags. මම මේ බෑග් වලට කැමතියි. I like those cars. මම මේ කාර් වලට කැමතියි. I like those books. මාත් එක වාක්‍ය නැවත කියවන්න. I like those trees. I like those pictures. I like those games. I like those bags. I like those cars. I like those books. හරි. I like those වලුත් වාක්‍ය පහක් නිර්මාණය කරලා අපිට එවන්න voice messages විදියට. එතකොට වාක්‍ය අපි ගොඩක් දුන්නා homework විදියට ඒ homework එක කරන්න. ඒ වගේම මේ හැම භාවිතයකින්ම දැන් මුලින්ම I like this කියන භාවිතයෙන් එක වාක්‍යයක් අපේ comment section එකේ දාන්න. ඒ වගේම I like this කියන එකනොත් වාක්‍යයක් දාන්න comment section එකේ. I like that කියන එකනොත් වාක්‍යයක් දාන්න comment section එකේ. ඒ වගේම I like those කියන sentence pattern එකනොත් වාක්‍යයක් දාන්න comment section එකේ. ඒ වගේම ළමයි අපි නිබන්ධනයේ පළවෙනි පිටුව අද කරමු. We use this and these to talk about people, things that are near us. උදාහරණ වාක්‍යයක් තියෙන බලන්න. I like this pen. මම මේ පෑනට කැමතියි. I want these pens. මට මේ පෑන් ඕන. බලන්න like කියන verb එක නැතුව අපිට want භාවිතා කරන්න පුළුවන්. අපි ඉදිරියේදී වාක්‍ය නිර්මාණය කරමු නේද want වලින්. හරි. ඊට පස්සේ තියෙනවා we use that. අපි use කරනවලු that and those to talk about people, things that are far away. එතකොට අපිට ඈතින් තියෙන දේවල් ගැන අපි that සහ those වලින් කතා කරනවා. that එක දෙයකට, those ගොඩක් දේවල් ගැන කතා කරද්දී උදාහරණ වාක්‍යයක් තියෙනවා බලන්න. Do you like that picture on the wall? Do you like? ඔයා කැමතිද මේ පින්තූරයට බිත්තියේ තියෙන මේ පින්තූරයට කැමතිද කියලා අහනවා. Do you like? Do you like those pictures? ඔයා මේ පින්තූර වලට කැමතිද on the wall? බිත්තියේ තියෙන මේ පින්තූර වලට කැමතිද කියලා අහනවා. ඉතින් මේ උදාහරණ වාක්‍ය දෙකෙන් පස්සේ බලන්න මේ පින්තූර කීපයක් තියෙනවා. these ළඟ තියෙන ඒවා පෙන්නනෝ නේද? shoes, aeroplane, cat, pen, clock, glasses. බලන්න දුර තියෙන දේවල්. shoes, cat, clock, aeroplane, glasses, pen. Complete the sentences below with this, these, that or those. බලමු ඒකෙදි first එක blank එකක් shoes are black. shoes are black. කළු පාට සපත්තු තියෙන්නේ කොයිද බලන්න. ළඟ නේද? එතකොට සපත්තු කියලා කියද්දි බහුවචනයි ළමයි. ඒතර අපි thisද භාවිතා කරන්නේ theseද? ඔන්න මතක් කරගන්න. thisද භාවිතා කරන්නේ theseද? එක දෙයක් නම් අපි කිව්වේ this නේද? දැන් අපි මේ වාක්‍ය බලන්න ආයි බෝඩ් එක දිහා බලන්න. පෑනක් කියලා කියනවා I like this pen. I like this pen. මම කැමතියි මේ පෑනට. එතකොට this කියන්නේ ඒකවචන භාවිතයක් නේද? අපි එතකොට shoes වලට ඒකවචන දාන්න බෑ. these වෙන්න ඕන නේ. these. එතකොට these shoes are black. එතකොට answer එක ලියන්න these. ඒ වගේම first letter එක T capital වෙන්න ඕන. Second one blank එකක් shoes are grey. grey බලන්න shoes තියෙන්නේ කොහෙද කියලා. තියෙනවා නේද? දුරින් තියෙන්නේ. එතකොට shoes නා
plural form එකෙන්නේ බහුවචනයි. එතකොට අපි that දාන්න බෑ those දාන්නේ. Those shoes are grey. Second answer එක those. T capital වෙන්න ඕන those. number 3 බලන්න. blank එකක් තියෙනවා හිස්තැනක් තියෙනවා pen is small. එතකොට මේ small pen එක තියෙන්නේ කොහෙද? ළඟද දුරද? ළඟ තියෙන්නේ නේද? එතකොට එකක් නේද කියන්නේ. ඔන්න දැන් අපි බෝඩ් එකෙත් ලිව්වා I like this pen. එතකොට this භාවිතා කරන්න පුළුවන්. එතකොට this pen is small. මේ පෑන පොඩි නැත්නම් කුඩායි. number 4 බලන්න blank එකක් හිස්තැනක් තියෙනවා pen is very large. ලොකුයි ගොඩාක් ලොකුයි. ආයක තියෙන්නේ දුරින්. එතකොට that pen is very large. That pen. number 5 බලන්න the time on blank එකක් තියෙනවා clock is 5. වෙලාව 5යි කියන්නේ මොන clock එකේද? ඒක දුරින් තියෙන්නේ නේද? එතකොට the time on that clock is 5. ඊළඟ එක number 6 the time on blank එකක් හිස්තැනක් clock is 12ට 10යි නේ. එතකොට 12ට 10යි කියනකොට 10 to 12. 11යි 50යි කිව්වොත් 11 50. 11:50 11යි 50යි. එතකොට 11යි 50 කොහෙද තියෙන්නේ? ඒක ළඟ තියෙන්නේ. The time on this clock is 10 to 12. නැත්නම් 11:50. number 7 blank එකක් තියෙනවා plane is a toy. toy එකක් කො සෙල්ලම් බඩුවක් තියෙන්නේ අර සෙල්ලම් ගන්න පේනෝ නේද? ඒක දුර තියෙන්නේ. ඒකට that plane is a toy. ඒ plane එක සෙල්ලම් බඩුවක්. ඊළඟ එක blank එකක් number 8 isn't a toy. isn't a toy. toy එකක් නෙවෙයිලු නැත්තම් සෙල්ලම් බඩුවක් නෙවෙයිලු. මේ ඇත්ත එකක් තියෙනවා ළඟ. එතකොට this plane isn't a toy. number 9 බලන්න. blank එකක් cat is eating. eating. එතකොට eating කරන්නේ ළඟ ඉන්න එක්කෙනා. එතකොට this cat is eating. number 10 ඊළඟ එක්කෙනා තියෙන්නේ දුරින්. එයා කන්නේ නැහැ නේද? එතකොට cat isn't eating තියෙන්නේ හරි. number 10 දාන්න පුළුවන්. that cat isn't නැත්නම් is not eating. is not eating. number 11 blank එකක් glasses are for reading. glasses are for reading. කියවන්න ගන්නේ මොනවද වන්න දුර තියෙන එක. those එතකොට glasses නිසා ළමයි those එන්න ඕන බහුවචනයි. those glasses are for reading. ඊළඟ එක number 12 නැත්නම් last one glasses are sunglasses. sunglasses තියෙන ළඟ තියෙන්නේ නේද? these glasses are sunglasses. these glasses are sunglasses. හරි. මේ වාක්‍ය ටිකත් හොඳින් කියවන්න ළමයි. කියවීම ගොඩාක් වැදගත්. අපි ඊළඟ සතියේත් පාඩමෙන් සම්බන්ධ වෙමු. මේ වගේම අපේ පන්තිය හොඳයි කියලා හිතෙනවා නම් කතා කරන්න අපිට අපිව සම්බන්ධ කරගන්න අපේ නම්බර් එකට කතා කරන්න පුළුවන්. WhatsApp message එකක් දාන්න පුළුවන්. අපේ දැන් සම්බන්ධ වෙලා ඉන්න අපේ දුර පුතාලා ඊළඟ සතියේත් සම්බන්ධ වෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි මෙතනින් පාඩම නතර කරනවා. ඒ වගේම මේක වැදගත් කියලා හිතෙනවා නම් මේ පාඩම ඔයාලට වැදගත් කියලා හිතෙනවා නම් අපිව subscribe කරන්න ආරාධනා කරනවා. like කරන්න, comment කරන්න උත්තර ටික. එහෙනම් goodbye children.